සුබ දවසක් වේවා කියලා සියලු දෙනාම Help Me TV YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් හරි, අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ QR payment එකක් කොහොමද ගෙවීමක් සිද්ධ කරන්නේ කියලා. ඉතින් ඒ සම්බන්ධව මම මේ ඇප් එක තමයි තෝරගන්නේ. ඒ තමයි Flex app එක. ඉතින් Flex app එක හරහා කොහොමද QR payment එකක් සිද්ධ කරගන්නේ කියන එක සම්බන්ධව අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් ඔන්න මේ විදියට ඔයාලගේ Flex app එකට ලොග් වෙන්න. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකක් ගෙනල්ලා ඇති. අපි සාමාන්‍යයෙන් Flex app එකට ලොගින් වෙනකොට පාස්වර්ඩ් එක ගහන්න වෙනවා. ඉතින් ඒ පාස්වර්ඩ් එක ටයිප් කරන්න වෙන නිසා ඔයාලට පුළුවන් නම් QR මේ ෆින්ගර්ප්‍රින්ට් එක ඇප් සෙට් කරගන්න. හරි. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා ස්කෑන් ඇන්ඩ් පේ කියලා. ඒ සම්බන්ධව මම පස්සේ කතා කරන්නම්. ඉතින් අපිට දැනට අවශ්‍ය වෙන්නේ කොහොමද QR payment එකක් අපි ක්‍රියේට් කරගන්නේ කියලා. ඒකද මෙන්න මේ ඔප්ෂන් එක තෝරගන්න. තෝරගත්තන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අදාළ ඇකවුන්ට් එක තෝරගන්න ඕන. ඉතින් තෝරගෙන ඊට පස්සේ ඔයා ගන්න බලාපොරොත්තු වෙන මුදල මෙතන ටයිප් කරගන්න ඕන. දැන් ඔයාගේ බිස්නස් එකේ ඔයා හිතන්න මොකක් හරි භාණ්ඩයක් තියෙනවා. ඒ භාණ්ඩේ මිල ගණන තමයි මෙතන ටයිප් කරගන්න ඕන. එතකොට ඒ භාණ්ඩේ නමක් තියෙනවා නම් මෙන්න මේ විදියට ඔය නම සඳහන් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට QR එකක් ස්කෑන් වෙලා ක්‍රියේට් වෙනවා. එතකොට ඒ QR එක ඔයාට පුළුවන් ප්‍රින්ට් අවුට් එකක් ගහලා තියාගන්න, නැත්නම් ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් එයාට ෂෙයා කරන්න පුළුවන්. ඔයාගේ බිස්නස් එකේ වැඩවලට මේ වගේ QR එකක් ක්‍රියේට් කරගන්න එක වැදගත්කම තියෙන අන්න ඒකයි. ඊට පස්සේ දැන් ඔයාලට මම පෙන්නන්නම් අපි දැන් ඒ ක්‍රියේට් කරගත්ත QR එක කොහොමද ස්කෑන් කරගන්නේ කියලා. ඒකට තමයි මෙතන අර මං ඔයාලට කලින් මතක් කරේ ස්කෑන් ඇන්ඩ් පේ කියලා. අන්න ඒ ඔප්ෂන් එකෙන් තමයි ඒ අදාළ QR එක ස්කෑන් කරන්නේ. ඉතින් දැන් මම මේ ඇප් එකෙන්මනේ QR එක ක්‍රියේට් කරගත්තේ. ඉතින් මේ ඇප් එකේ ක්‍රියේට් කරගන්න දැන් ඔය ඒ ක්‍රියේට් කරගත්ත ස්කෑන් කරගත්ත මේක ඔයාලට බලා ගන්න පුළුවන් ගානත් එක්ක. ඉතින් ඒ ගාන අදාළ මුදල මේ විදියට සෙන්ඩ් කරන් පස්සේ ඔයාගේ ඇකවුන්ට් එකෙන් කැපිලා ඒ අදාළ කෙනාට මේ පේමන්ට් එක සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි QR payment එකක් අපි ගෙවීමක් කරන්නේ. ඉතින් එහෙනම් ඔබ මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි මෙවැනි වීඩියෝත් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.